විශ්වය ඇරඹුමත් ජීවය ජන්මයත් සමගින් කලයාගේ ඇවෑමෙන් සිදුවූ මානව පරිණාමය යුග යුගාන්ත පසු කරමින් තැනු රාජ්‍යයන්හි ප්‍රෞඩ ඉතිහාසයකට උරුමකම් කියමින් පුරා දශක දෙකකට අධික කලක් වැටකඩලු බිඳ දමමින් නොසැලී පෙරට ඇදෙමින් අභිමානය පෙරට කොට ගනිමින් බලසම්පන්න තේජසින් අසීමාන්තික වූ තීක්ෂණ බුද්ධිය පෙරටු කරගෙන ඉලක්ක පසුපස හඹා යමින් ශක්තිමත්ව කැපවීමෙන් දරා ගැනීමෙන් එකිනෙකා පරයන්නට නොව එකිනෙකා වෙනුවෙන් කැපවී සියතුන් කැලක්සේ සහයෝගීව නීලාම්බර තරණය කොට පියාසලන්නාසේ ජනපති විදුමවගේ දජේ අභිමානය රුහුණු පුරවර දික්විජය කරමින් ලොව දිනන්නට වෙර දරන ජනපති සිංහයන්ගේ අභිෂේක මංගල්‍යයේ අභීත ගර්ජනාවයි ගර්ජනාවයි ගර්ජන